ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් YouTube channel එකට. එතකොට අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ හොරණින් ඉඩමක්. එතකොට මේක ප්‍රධාන පාර ඉස්සරහමයි තියෙන්නේ. මේ තියෙන්නේ. එතකොට මේකේ පර්චේස් එක රුපියල් 90,000 ගානේ ඔයාලට ගන්න පුළුවන් ප්‍රධාන පාර ඉස්සරහම. එතකොට මේකේ තියෙනවා පර්චේස් 320 කියන්නේ අක්කර දෙකක් තියෙනවා. අක්කර දෙකක්. එතකොට මේකේ පර්චේස් එකක් වෙන්නේ රුපියල් 90,000යි. මේක සම්පූර්ණයෙන්ම රබර් ඉඩමක්. සම්පූර්ණයෙන්ම තියෙන රබර් තමා. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඒක තමයි මේකේ ලොකු විශේෂ දෙයක් කියන්නේ. මේක සින්නක්කර ඔප්පු තියෙන්නේ. ප්‍රධාන පාර ඉස්සරහ තියෙන කොහොමත් කරන්ට් එකයි වතුරයි දෙකම තියෙනවා කොහොමත්. මේක ප්‍රධානම පාරක්. මීට අමතරව ලොකු දෙයක් ඔයාලට දැනගන්න අවශ්‍ය නම් මේ පල්ලා තියෙන නම්බර් එකට කෝල් එකක් දෙන්න පුළුවන්. අපි දැන් වහිනවා. වහින හින්දා පොඩ්ඩක් වීඩියෝ එක කරගන්න බැරි වුණා. මේක තමයි ඒක ඉඩම. දැන් බලන්න. එහෙනම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් එහෙනම් හම්බ වෙමු.